මතක තියාගන්න, පුංචි දරුවගේ ඉඳන් වයසක අම්මා තාත්තා දක්වාම හැම කෙනෙකුටම ධර්මයේ පහස අවශ්‍යයි. වෙන මොකටද? හැම කෙනෙකුටම බුදුහාමුදුරුවන්ගේ කරුණාව අවශ්‍යයි. වෙන මොකේද? අපි නොකිව්වට ඕක තමයි යථාර්ථය. වෙන කිසිම අරමුණක් නෑ. ඒ නිසා මතක තියාගන්න, මනුස්සයෙක් විදිහට මේ සංසාරේ උත්පත්තිය ලැබපු මේ ආත්මය තුල කොච්චරවත් පින් කරලා ඇති, නායක හාමුදුරුවෝ සිහිපත් කරපු විදිහට ජීවමාන බුදුහාමුදුරුවෝ වැඩ අනික් පැත්තෙන්.